ඔයාලට කියන්න මම හිතුවා ආයේ සින්දුවක් කියන්න ඕනේ කියලා සුපිරි ඇනිමේෂන් එකක් එක්ක කවර් එකක් මම්ම ඇඳලා හදන්න ඕනේ කියලා. ඔන්න දැන් අහන්න එපා පිටිපස්ස මොකක්ද තියෙන්නේ කියලා. ඒක වැඩක් නැහැ. හරිද? ඒක අහන්න එපා. හරිද? මම ඉතින් ඇන්දා එකක්. මට ඒක අඳින්න දවස් 3ක්. දවස් 3ක් ගියා. ඉන්න මං ඔයාලට ඒක පෙන්නන්නම්. ඔව්, ඔය උඩ තියෙන එක තමයි. මම හිතුවේ නෑ ඇනිමේෂන් අඳින්න මෙච්චර අමාරුයි කියලා. අඩෝ අර ජපාන මිනිස්සු කොහොම අඳිනවද මන්දා. මට දවස් 3ක් ගියා ඔය චුට්ටම ඇඳගන්න. බොරුවක් නෙමෙයි, අවුරුදු ගණන් යනවා කියන එක. මට ඕක අඳින්න ගිහිල්ලා සින්දු කරන එකත් එපා වුණා. මට ඕනෙම නෑ කියලා හිතුණා. අනේ මන්දා අන්නන්. හරි, ඔයාලා හිතනවා ඇති ඇයි මං මේ පිටිපස්සේ ෂෝටෝගේ රූපයක් දාන් ඉන්නේ කියලා. මම දන්නෙත් නෑ ඇයි කියලා හිතනවා ඇති මං එයාව වහගෙන ඉන්නේ. මොකද මගේ එයාගේ මූණ දකිද්දි මගේ හෘද ස්පන්දනය වැඩි වෙනවා. ඔයාලා දැක්කොත් බය වෙනවා. හරිද? මම දන්නේ නෑ ඒක ඇයි කියලා. එහෙනම් හැමෝටම ගුඩ් බයි. ඇයි කියලා අහන්න එපා. මං සින්දු කරන්නේ නෑ. බයි. එහෙම කිව්වට හිතුනොත් කරනවා. ඒක වෙනම කතාවක්. එහෙනම් හැමෝම පරිස්සමෙන් ඉන්න. බයි..